මధుරේ මధుරේ කවුද බං? ආ උඹද? වරේ වරේ. වරේ ඉතින් මොකද බං නල්ල? වරේ වරේ වරේ. ඔය එක කන්න ඕනේ නෑ බං. හා වරේ ඉඳගනින් කොහෙන් බලන්න. ඔය ඉඳගන්න. නල්ල මොකෑ බං? පොඩි සීන් එකක් වුණා වස්සිනී බලනවා බු. උඹ කියන්නේ වස්සි. හරිද? උඹ කියන්නේ විරහ ගීත තියෙනවනේ නේද? විරහ ගීත. ඔව්. මිනිස්සුන්ගේ ජීවිත වලට පට්ට විදිහට සම්බන්ධයි බං. ඒක මොකක්? ඔව්. එතකොට එව්වට අපි මචං අහගෙන ඉන්නකොට අපිට ගෙදර තියෙන කරන ඒවා මචං ඇහෙන්නේ. හරි හරි කියපන්කෝ කියපන්කෝ මොකක්ද විරහ ගීතයක් එළීම මෙතන විරහ ගීතයට දැන් ඉතින් පිළිගන්නවද? මොනවා පිළිගන්නේ නෑ බං. විරහ ගීතයක්. මොකද්ද බං උඹ කියන කුරු බං කෙලින්ම විරහ ගීතෙ විරහ ගීතේ? ගීතේ මං අහන් හිටියා මං මට අපේ පවුල කියපුවා එහෙම ලොකුවට ඇහුන්නේ නෑ මං. එතකොට ගෑණි ගැහුවද මොකද ඇත්ත කියපියකෝ බලන්න. නිකන් කතන්දර කියන්නේ නැතුව. විරහ ගීතය තමයි වැදුනේ. ආ ගුලි කාලා ඉන්නේ. ඇයි? විරහ ගීතේ වැදුනා මස්සිනේ. හැබැයි රේඩියෝ එකත් එක්ක. අන්න එතනයි මචං ඩැමේජ් එක උනේ. මැහුම් හතරක් දැම්ම බං. එතන එපා. ඒ අවුලක් නෑ. මං ගියා.